යාළුවෝ සියලු දෙනාම tryso YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද ගෙනාවේ WhatsApp mod වල තියෙන features normal WhatsApp එකෙන් use කරන්න පුළුවන් වෙලා තියෙනවා දැන්. ඒ features ටික කියලා දෙන්න සහ තව WhatsApp tricks ගණනාවක් කියලා දෙන්න. ඉතින් WhatsApp trick බොහෝ ප්‍රමාණයක් ඉතින් අද කියලා දෙනවා. ඊට කලින් ඉතින් tryso YouTube channel එක टेक एंड मोड कोल्ला यूट्यूब चैनल के तमे ट्राइसो चैनल එක බවට පත් වුණේ. ඉතින් බ්‍රෑන්ඩ් නේම් එක වෙනස් කරා. ඉතින් टेक एंड मोड कोल्ला channel එකට වඩා හොඳ වීඩියෝ හොඳට ඔයාලට බලන්න කැමති වෙන විදියට හොඳ ක්වොලිටියෙන් දෙන්න මම ट्राइसो YouTube channel එකේ ඉතින් බලාපොරොත්තු වෙනවා. ඉතින් හරියට අපි අද වීඩියෝ එක මොකද කියලා බලන්න. මගේ WhatsApp එක දැන් මෙහෙම තියෙනවා. මගේ WhatsApp එක WhatsApp business normal WhatsApp එකේ ඉතින් මේ විදිහටම තමයි තියෙන්නේ. ඔයාලා මේ ඉරිකෑල තුන උඩ ක්ලික් කරලා settings වලට යන්න. ඉතින් settings වලට යන්න හැමෝම දන්නවා. ඊට පස්සේ ඔයාලා යන්න ඔයාලගේ accounts වලට ඉස්සෙල්ලාම accounts වලට යන්න. ඊට පස්සේ ඔයාලා යන්න ඔයාලගේ ඔයාලට පේනවා ඉතින් මෙතන තියෙනවා two step verification. ඉස්සෙල්ලාම ඔයාලගේ security එක ගැන තමයි හැමෝම බලන්නේ. ඉතින් ඉස්සෙල්ලාම security එක ගැන අපි බලමු. ඒක ඔයාලලා පේනවා මෙතන තියෙනවා two step verification කියලා එකක්. ඔයාලා මේ දැන් මේකේ වෙන දේ මම කියන්නම්. ඔයාලට පුළුවන් දැන් ඔයාගේ WhatsApp එක කවුරු හරි hack කරා කියලා හිතමුකෝ. දැන් ඔයාගේ WhatsApp එකේ එයා කෝඩ් එකක් අරගෙන ගහලා යනවා. හැබැයි මේ two step verification එක දාලා තිබ්බට පස්සේ මේ password එකක් අහනවා. ඒ password එකට email එක connect කරලා දෙන්න හැකි. ඔයාට හදිසියෙවත් අමතක වුණොත් ඒක forget කරලා වෙනස් කරගන්න. නැත්නම් ඔයාලට දාලා තියන්න හැකි මේ මතක තියෙන මේ එක. ඒතකොට ඒ අංකෙ දෙන්න ඕන WhatsApp එක login. දැන් ඔයාලා මෙහෙම ගියාට පස්සේ දැන් මේක ඔයාලා click කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන enable කියලා මාක් එකක් තියෙනවා. click කරුවට පස්සේ ඔයාලව යයි වෙනම තැනකට. ඔයාලට එතන pin number එක ගහන්නේ. ඒ pin number එකම ආයි ගහන්නේ. කැමති නම් email එකක් දෙන්නේ. මට ඒක පෙන්වන්න විදියක් නැහැ. මොකද මේ screen record එකට ඒක මේ වෙන්නේ නැහැ. security වැඩි නිසා මේ black screen වෙලා තියෙනවා. ඒක නිසා ඒක record කරන්න බෑ. හරි ඉතින් අපි යන් ඊළඟ tip එක මොකද කියලා බලන්න. හරි ඊළඟට ඔයාලා යන්න ඕන මේ privacy කෙනෙකුට. මේ තියෙන privacy එකට යන්න ඕන. ඊට පස්සේ මෙතන ගොඩක් දේවල් ඉස්සර mod දාලා තිබ්බ දැන් normal WhatsApp එකේ තියෙන දේවල් පළවෙනියම මේ last scene එක. last scene එකට දැන් මේ හැමෝටම පෙන්වන්න කියලා මේ everyone කියන එකෙන් තියෙන්නේ. my contact වල දැම්මම පස්සේ last scene එක my contact වල මේ කියන්නේ අපි ඉන්න වෙලාව online ඉන්නලාව my contact වල විතරයි පෙන්වන්නේ. nobody දැම්මම පස්සේ කාටවත් පෙන්වන්නේ නැහැ. අපි මේක on කරපු වෙලේ දැන් මේ nobody දාමු වෙලේ දැන් 4යි. දැන් 4ට දැම්ම වෙලේ තමයි අද දවසේ 4ට last ඉන්නවා කියලා තමයි පෙන්වන්නේ. හරි ඉතින් ඊට පස්සේ යන් අපි profile photo එකට. profile photo එක නම් මම හිතනවා කවුරුවත් my contact දාලා තියයි nobody දාන එකක් නෑ. මොකද ඉතින් profile photo එක කාටවත් පේන්න ඕනේ නැත්නම් දාලා වැඩකුත් නෑ. නොදාින්න පුළුවන්. ඉතින් ඒක everyone දාලා මම නම් තියෙන්නේ. ඉතින් කැමති කෙනෙක් ඉන්නම් my contact වලට විතරක් ඔයාගේ profile photo එක පෙන්වන්න දාන්න පුළුවන්. about එකත් එහෙමයි. about එකත් ඉතින් nobody දාන්නේ නැහැ කවුරුවත්. ඉතින් nobody දාලා ඉතින් එහෙනම් about එක නොදාින්න පුළුවන්. ඕන්නම් everyone දාලා තියන්න. about එක නම් everyone තමයි දාලා තියන්නේ. කැමති නම් විතරක් my contact දාගන්න. ඊට පස්සේ status එක නම් වැඩක් නැහැ. මොකද status views කට්ටිය වැඩි කරගන්න බලන්න. ඉතින් ඒක එච්චර වැදගත් වෙන්නේ නැහැ. ඊට පස්සේ මේ group එක හැමෝටම වදයක් වැඩක් නැති group වලට ඔයාව add කරන එක. ඔයාලට ඉතින් මෙතන ගිහිල්ලා මේ groups කියන එක උඩ click කරලා ඔයා group එකකට add කරන්න පුළුවන් කොහොමද කියලා තෝරන්න. everyone දැම්මොත් ඕන කෙනෙක්ට ඔයාව group එකට add කරන්න හැකි. my contact දැම්මොත් ඔයාගේ contact වල ඉන්න කෙනෙක්ට විතරයි add කරන්න හැකි. මේ my contacts තුන්වෙනි එක දැම්මොත් ඔයාව යනවා තෝරන්න. එතනින් තෝරන අයට පමණයි ඔයාව add කරන්න පුළුවන්. හරි ඉතින් ඒ ටිප්ස් ටික එහෙම අවසන් වෙනවා. අපි යන් ඉතින් ඊතුරු ටිප්ස් ටික බලන්න. අද වීඩියෝ ටිකක් දිග වෙයි. මොකද මම WhatsApp වල තියෙන සියලුම දේ අද කියලා දෙනවා. සියලුම ටිප්ස් අද කියලා දෙනවා. ඒ කියන්නේ ටිප්ස් නෙමෙයි WhatsApp වල තියෙන ගොඩක් දේවල් අද කියලා දෙනවා. ඉතින් හරි ඉතින් ඔයාලා ඊට පස්සේ යන්නේ මේ chats වලට. chats වලට ගියාට පස්සේ ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන
උඩින්ම තියෙනවා තීම් එක. ඒක ගොඩක් කට්ටිය දන්නවා. ආට මෙතන ලයිට් දාන්නත් හැකි, ඩාර්ක් දාන්නත් හැකි. ඩාර්ක් දාලා ඕක කරොත් තම කොළ පාට වෙනවා. ඊට පස්සේ ඔයාලට වෝල්පේපර් එකක් දාගන්න හැකි වගේ chat වලට. මෙතන වෝල්පේපර් එකක් දැම්මට පස්සේ chat වලට පෙන්නන්නේ මේක. මම දැන් දාන්නම් මම දාගෙන ඉන්නම්. හරියට මම මේක දාගන්නවා. හරිය ඉතින් දැන් මම මෙතන set wallpaper දානවා. හරිය ඉතින් දැන් මේක තමයි තියෙන්නේ. මම ඔයාලට ගිහිල්ලා පෙන්නන්නම්. එනවා ඉතින් මගේ logo එක තමයි දැන් මේ හැම එකකින් තියෙන්නේ. දැන් මේක විතර නෙමෙයි මේ මගේ tech group එක ඕන කට්ටිය join වෙන්න පල්ලෙහා link එක තියෙනවා. ඊට පස්සේ මේ මගේ FF event group එක ඉතින් දැක්කනේ ඒකලත් වෙනස් වෙලා තියෙනවා. මේකේ link එකත් ඕනනම් FF ගන්න කට්ටිය join වෙන්න මම දාලා තියන්නම්. ගොඩක් tips මම ඔයාලට කියලා දුන්නා. හරි ඊට පස්සේ දැන් ඔයාලා මෙන්න මෙතන තාව මේක තියෙනවා. මෙන්න මේක enter is send. දැන් ඔයාලා message එක ගහුවට පස්සේ enter mark එක තියෙනවානේ ඉරි කැලලකයි. අන්න ඒක එබුවට පස්සේ ඔයාලගේ පේලියක් යටට යනවා. ඔයාට පුළුවන් මේක කරලා පේලියක් යටට යවන්න නැතුව මේ message එක send කරන්න. ඒක එබුවට පස්සේ message එක send වෙනවා. ප්‍රශ්න වගේක් තියෙනවා. මම ඒ ටිකත් හදා ගන්නවා ළඟදිම. පොඩ sound එහෙ මෙහෙ වෙන කටහඬේ එහෙ මෙහෙ වෙන ප්‍රශ්න ඇති ඉතින් ඒකට සමාවෙලනවා. මම ඒ ටිකත් ළඟදිම හදා ගන්නවා. හරිද ඊට පස්සේ ඔයාලට මෙතන font size එක හදා ගන්න පුළුවන්. ඒව නම් එච්චර වැඩක් නැහැ. මේ font size එකම තමයි තියාගන්නේ. ඊට පස්සේ සමහරු ගොඩක් අය දන්නේ chat backup කරගන්න විදිය. ඔයාලා දැන් WhatsApp එක මේ වුණොත් මොකක් හරි වෙලා අයින් වුණොත් ඔයාලගේ මේ කලින් chat වලට ඕන නම් මෙතන chat backup එකට ගිහිල්ලා Google account එකත් තෝරලා මෙන්න මෙතන backup කියනක උඩ ක්ලික් කරලා backup කරගන්න පුළුවන් Google account එකට. ඊට පස්සේ WhatsApp එකේ මේ වෙන කියන්නේ අයින් කරලා ආයෙනවා නම් ඒ හැම වෙලාවෙම ඔයාගෙන් අහනවා backup කරන්නද ඔයාගේ කලින් chat එක කියලා. ඉතින් ඒකත් ගොඩක්ම වටිනා ටිප් එකක්. ඊට පස්සේ ඉතින් ඔයාලගේ message බර ගන්නක් ඇවිල්ලා නම් message 1000 2000 10000ක් විතර ඇවිල්ලා නම් ඔයා ඒ group වල message දැන් බලන්න අවශ්‍යතාවයකුත් නැත්තම් ඔයාට පුළුවන් ඒ ටික එකපාරෙන් ඔයා බලලත් ඉවරනම් දැන් ඔයා හිතන්නේ ඔයා group වල තියෙන chat බලලා ඉවරයි. දැන් නිකන් storage පිල්ල තියෙනවා ඔයාට ඒක chat එකක් වැඩන්නේ. ඔයාට පුළුවන් chat එක අයින් කරලා දාගන්න. ඔයාලට ඒකට කරන්න තියෙන්නේ ඔයාලා යන්න මෙන්න මෙතන chat story එකට. මේ chat story එකට ගිහිල්ලා ඔයාලා මෙතනින් ඕන chat එක export කරගන්න හැකි. ඔයාලට මෙතන clear all chats කියන එකෙන් වෙන්නේ ඔයාලගේ දැන් ඔයාලට වෙන කවුරු හරි message එකක් දාලා තියෙනවා group එකකින් නෙමෙයි. එයාගේ කරපු chat ටික අයින් වෙලා යනවා. හැබැයි එයාව WhatsApp එකේ තියෙනවා. WhatsApp එකේ තියෙනවා අර කරපු chat ටික විතරක් අයින් වෙලා යනවා. මෙතන delete all chats දුන්නාට පස්සේ මේ group ටික ඔක්කොම තියෙනවා. අනිත් chat කරපු කට්ටියන්ගේ message තුයි ඒ කට්ටිය WhatsApp එකෙන් අයින් වෙලා යනවා. ඉතින් මම දැන් මෙතන delete all chats දෙන්නම්. මේක processing ටිකක් යනවා. ඒක ටික වෙලාවක් යනවා. ඉතින් process වෙන විනාඩි 4ක් 5ක් යනවා. ඉතින් මට වීඩියෝ එක කරන්න ඕන නිසා මම ඒ step එක back කරා. හරි ඉතින් ඒක ඔයාලට කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි යන් ඊළඟ ටිප් එක මොකක්ද කියලා බලන්න. මම ඔයාලට notification ඒ ටිකෙත් පොඩි ටිප්ස් ටිකක් තියෙනවා. මම ඒක අද වීඩියෝ කියලා දෙන්න යන්නේ නැහැ. මම ඔයාලට අද දවසේ කියලා දෙන අවසාන ටිප් එක තමයි මේක. මම තවත් වීඩියෝ එකකින් තවත් ටිප්ස් ටිකක් ගේන්නම්. අද ගෙනාවා WhatsApp එකෙන් තියෙන 80ක් විතර ටිප්ස්. තා ටිප්ස් දෙක තුනයි තියෙන මේ notification ටිකේ තියෙන තා ටිප්ස් ටිකක් තියෙනවා. එච්චරයි. තා එක ටිප්ස් එකක් තියෙනවා. මම ඒකත් තව ඉදිරි වීඩියෝ එකේදී ගේන්නම්. හරියට ඉතින් දැන් අවසාන ටිප් එක මොකද්ද කියලා බලන්න. ඔයාලා ඒකට යන්න මෙතන storage and data කියන එකට. හරිද? storage and data ගියාට පස්සේ ඔයාලට වදයක් වෙනවා ඇති. ඔයාලගේ දැන් කට්ටිය එවනවා ඇති ෆොටෝ වීඩියෝ එවනවා ඇති. මේ ඔයාගේ storage එකත් full වෙනවා ඇති. data එකත් කැපෙනවා ඇති. ඔයා කැමති නෑ ඒව download වෙනකොට ඔයා download කරන්නේ නැතුව auto download කරනකොට ඔයා කැමති නෑ. ඒකට කරන්න තියෙන්නේ ඔයාට මෙන්න මෙතනින් ඔයාලට ඒකට විසඳුමක් ගන්න පුළුවන්. ඔයාලා දැන් ඔයාලා use කරන්නේ mobile data නම් ඔයාලා ඒකට කැමති නැත්නම් මේ ඔක්කොම off කරලා දාන්න. දැන් මම ඉස්සෙල්ලා කියන mobile data use කරන කට්ටියන්ගේ මේ ටික ටික දාලා තිබ්බොත් දැන් කවුරු හරි
ෆොටෝ එකක් ආවොත් ඩවුන්ලෝඩ් වෙනවා ඔටෝ ඩවුන්ලෝඩ් වෙනවා ඔඩියෝ එකක් ආවොත් ඔටෝ ඩවුන්ලෝඩ් වෙනවා වීඩියෝ එකක් ආවොත් ඔටෝ ඩවුන්ලෝඩ් වෙනවා ඩොකියුමන්ට් එකක් ආවොත් ඔටෝ ඩවුන්ලෝඩ් වෙනවා මේ ටික වැටලා තමයි තියෙන්නේ ඔයාලා මේ ටික හතර අයින් කරලා ඕකේ කරොත් මේ මොනවත් ඔටෝ ඩවුන්ලෝඩ් වෙන්නේ නැහැ ඔයා ක්ලික් කරලා ඩවුන්ලෝඩ් එක උඩ ක්ලික් කරලා ඩවුන්ලෝඩ් කරගන්න දැන් ඔයා Wi-Fi පාවිච්චි කරනවා නම් ඒත් මේ ටික වැටලා තියෙන්නේ මේ ටික අයින් කරාට පස්සේ එහෙම ඔටෝ ඩවුන්ලෝඩ් වෙන්නේ නැහැ මෙතන මේ රෝමින් එකෙත් මේ ටික අයින් කරලා මෙතන ටික අයින් කරලා දාන්න එතකොට කවදාවත් ඔයාගේ ඔටෝ ඩවුන්ලෝඩ් වෙන්නේ නැහැ ස්ටෝරේජ් පිරෙන ප්‍රශ්න ඩේටා කැපෙන ප්‍රශ්න නැහැ අනිත් එක තමයි අවසාන ටිප් එක ඉතින් අද කියලා දෙන ඔයාලා ෆොටෝ එකක් යවද්දි මේ කලින් දුන්න ෆීචර් එකක් ඔයාලා ෆොටෝ එකක් යවද්දි ඔයාලගේ මේ ෆොටෝ එකේ ක්වොලිටි අඩු වෙනවා නම් ඔයාලට ගන්න තියෙන හොඳ විසඳුම මෙන්න මෙතන මෙන්න මේක උඩ ක්ලික් කරාට පස්සේ ෆොටෝ ක්ලික් එක උඩ ක්ලික් කරාට පස්සේ මෙතන දාලා දෙන්නේ WhatsApp එකෙන් ඔටෝ දාලා දෙන්නේ ඊට පස්සේ ඔයාට ඕන නම් ඔයාගේ ඩේටා මේව කරන වෙනවා ඩේටා කැපෙන එක ගැන හිතනවා නම් ඔයා මේ ඩේටා සේව දාගන්න. එතකොට අඩු ක්වොලිටියෙන් තමයි ෆොටෝ එක යන්නේ. ඔටෝ දැම්මොත් එබිලිට තියෙන කනෙක්ෂන් එක අනුව තමයි ෆොටෝ එක යන්නේ. මෙතන බෙස්ට් ක්වික්ලි දැම්මොත් ඔයා යවන හැම ෆොටෝ එකක්ම ඔරිජිනල් ක්වොලිටි එකෙන් යනවා. ඉතින් ඔන්න ඉතින් අද සුපිරිම සුපිරි වීඩියෝ එකක් ගෙනාවා. ඉතින් හැමෝටම වීඩියෝ එක වැදගත් වෙන්නේ නැති වීඩියෝ එක වැදගත් නම් හැමෝම try YouTube channel එක subscribe කරලා bell icon එක all කරන් යන්න. තවත් යාළුවෙට බලන්න share කරන්න. මොකද මම මේ වීඩියෝ දෙක තුනකට කඩලා ගේන්නේ නැතුව ඔයාලට තනි වීඩියෝ එකෙන් මේ ඔක්කොම ඉගෙන ගන්න මම වීඩියෝ හැදුවේ. ඔයාලටත් ලේසි. ඒක නිසා ඉතින් හැමෝම channel එක subscribe කරන් යන්න. ඉස්සරහට mobile gaming top 5 top 10 battle royale action shooter games first person shooter games survival games ඒ වගේ සුපිරි Android games ගේනවා. ඉතින් කොහොමවත් Android game මම හිතන්නේ අඩුයි නැත්තේ නෑ අඩුයි. ඉතින් මං ඒවයි එක්ස්පීරියන්ස් එක දෙන්නත් එක්ක ඔයාලට සුපිරිම එක්ස්පීරියන්ස් එකක් ගේමින් පැත්තෙන් තුත් දෙනවා. 1GB 2GB ඕන RAM එක ගහන්න පුළුවන් සුපිරිම මල්ටිප්ලේ ඔන්ලයින් ඔෆ්ලයින් හැම දේම ගේනවා. ඉතින් තා app best quality සුපිරිම app ඉතින් දැනට තියෙන ඒවත් ගෙනවා. ඉතින් games app paid free දෙකම ගේනවා. paid ඒවත් ඔයාලට මම free දෙනවා. ඉතින් ඒක නිසා channel එක subscribe කරලා තියාගන්න. ඉස්සරහට ගොඩක් වටින වීඩියෝ ගේනවා. මම මේ sound ප්‍රශ්න තාට වීඩියෝ quality එක වැඩි කරලා ඉතින් හොඳට වීඩියෝ කරනවා. ඒ නිසා හැමෝටම බලන්න මේ වීඩියෝ share කරලා channel එක subscribe කරලා bell icon all කරලා like එකක් දාලා motivation comment එකක් දාගෙන යන්න. ඉතින් හරි ඉතින් මේ වගේ තවත් හොඳ වීඩියෝ එකකින් හම්බ වෙමු. ජය වේවා.